Kalau sahabat tuh mani, istana kata bahaya apa han labu nade atamai, badu wedi kirim, mila wedi kirim. Mata kalau dengannya masih elu maya teh ita gawuraben, badu wedi karan nat puluang, mila wedi karan nat puluang. Jangan apian aku tiernya ganna lagi, ya lah hema ganna puluang. Tapi jantah orang jiwa tenne puluang ratak tien none, jantah orang kalau bilah jiwa tenne puluang in none. Jantah orang hingga kalau merenne orang panadin orang, mereka kuat karena nambahinnya, mana mereka ratak neme. Ira kita mang katakan doa nih sahabat tuh ma, mereka ini digin digit ma katakan cedera tamai. Pradana ma tema kedi ruang dekka, raja biapara prti yuho kata kiri ma kiena matru kau. Tapi viewnya kiuwa ma, apidana Inggrisieng godenya gilak viewnya kiuat structure, redda ke viewnya kiuat texture. Kita kota mama dana vidya ada mata tiar vidya, nam prti yuho kata kerana aja ane restructure kerana aja ane kai. Itu orang mekian ada seno ane hari itu lah ayatane ak prti yuho kata kerana ana ayatane ke antre itu ho sangsta awat ada ala venas kirim kirima vena pulua. Yang netna memahami itu nih ke kalau mana kerne, paripalne karena kramewe dewalta, ada alat bu benas kirim karena enda puluan. Yang netna memahami itu nih istana kat kirim. Abi dana istirahat itu na adiaban amat itu maya itu sama usia idiara adi siyal lah itu. Pas seek benas kalla usah sadiaban amat itu kalla benama awa. Jor memahami dewal enda puluan, peti uha kat kirim ini. Ilana nirdari mandele ho seok seikan ge, awasnya parti benas kirim kirim ada. Sindah benda puluang, peti viewa kata kirim ke dia ayatannya. Ilangan itu betul tala, bila ayatnya itu dari yang kita akar itu ada alat perdi benas kirim kirim ada sindah benda puluang. Bidadarnya samara astaulat iena samara ayatan orang deng, warna jiwi departemen itu ayillah sihna samara lal itu payah sih aturan berdekaran lagi ella, apade betul denna polisi ekamu ide itu gil. Ini dia itu betul jiwi mekamu ide benas kirim madia benda puluang. Namun meten dia bidakin ne. Tamunna sila me pertiwiha kata kerana lagi laki ane, gedia piti me ukurlah dana. Eke ita sarlawa tamunna sila, jangan tade berdi arta kata ne adeno. Dengaru sababat tu ma betul ma ada parna bassegat tienno. Me bassegat kondoster horga angkerno, driver bill elawano, bassegat ane meten accident eno. Dora bassegat labla ben natu eno. Dora betul ma kerana mukad bassegat pertiwiha kata kerno. Dora meva ke wadat tamai me andua. Kerana kondos terlewat netnya, bus segari terpeyar keratnya netnya, hari route ke hari netnya, mewa pertiwiha kata kerana kita jawa rangkal lek ekat ekuran kita mai, meandu digin digetam keran. Ilangan itu tamunna selagi arabuna api dah ke nevidi itu, meayatana shakti mat kiri mana me, mewa bikunla dah, mewa shakti mat kiri me, awasita ayat tienna kita apat painnya, bikunla dah malah tamunna selagi raja hadenwa dollar seagan. Dollar so agen, itu awalnya tuas dua ni itu ni dala. Itu orang eva bikunla dana, itu awalnya tuas ganna, dollar tiki biara benawa. Make mete, wideshi ni me sevi mete ho, naya kevi mete. Istirah sahara kramaya dia, gudena kene naya kira matai mama ini. Meka niwarre me kelawarak nanti kriada me. Kramanu kulawa ayatan siyal le ukunamin ni anda puluang. Rajay palane gilihevi. Tamunna ande dala, ni dahasar dina karane tamai. Mema ayatan padu labanu agiane. Tamunna sila kira ayatna padula banisa eva pratiwa kata kerana kira ayatna padula banana tamunna sila islam kerando ne me ayatna vala nispadan piribaya adukar gando nispadan piribaya adukar la padula bi me vala kiri mata anawasi biadang kiri me sampurne nawatan deveno ayatna ori siddha ven ilanda daraga anda beri padi nadi kena tirna kiri me situ kerana veno tamunna sila ilanda yahana wahana adiye menuen kerana Anawas sebieda mita wisalah mera te silum ayatan over. Ewa anawat tan sidda beno. Awas pamanata karre mandal sima kiri ma. Atikal di mana giri ma agi dewal. Ani warre makaran sidda beno. Mewa kisuya palne kini torawa. Iten di jana piatirna kan nenai tamunna sela. Iten di galeriya te kahala. Ewa ohe nidalle keren sidda beno. Ilangata nisya karo kiri ma nokaran. Nisya karo sidu novena. Dewal tamai tender jawa ramadhi sidda beno, eva hariya dekaranne, ekeke itu karena diila, eva ini panelayano, eva keng unai kuanca abin na doro agulu yurta karena tamunna sela, ita matar wabidakino pradhanwa shen, janadi pat tumai katat mahang mahang hitiya,
මොනම අවස්ථාවකවත් කියවෙන්නේ නැහැ. පිළිගැනීමක් නැහැ. මේ රටේ විශාල දූෂණයක් තියෙනවා. විශාල අවභාවිතයක් තියෙනවා. මේවා නවත්තනකම් මේ මොන මොන දේවල් කරත් මේ රට ඔලුව උස්සන්නේ නැහැ. ඒක තමයි යථාර්ථය. ලෝකයේ දියුණු රටවල් එක්ක සංසන්දනය කරොතින් අපේ රටේ විශාල දූෂණයක් තියෙනවා, අවභාවිතයක් තියෙනවා. ඒක හින්දා මේවා නවත්තන්න අනිවාර්යෙන් ක්‍රියාත්මක වෙන්න ඕනේ. මේකයි මෙතෙන් තියෙන විශාලම ප්‍රශ්නේ. ඊළඟට අපි දන්නවා තමුන්නාසලා මේවා කරන්නේ නැතුව ජනතාවට සේවාවන් සඳහා ගීවීමට සිදුවෙන මුදල පමණක් දිනපතා ඉහළ දානවා, නිතිපතා ඉහළ දානවා. තමුන්නාසල එක් කිරීමේදී අනිවාර්යෙන් සිදිය යුත්තේ ජනතාවට දරා ගැනීමට හැකි සීමාව තුළ අය කරමින් එවිට ආයතනයට පාඩුවක් වෙනවා නම් ඒවාට සහනාධාර ක්‍රමයක් ලබා දීම කරන්න වෙනවා. මුලේ ඉහළ දැම්මට මදී සභාපතිතුමා ඒවා ජනතාවට දරන්න පුළුවන් වෙන්න ඕන. ජනතාවට දරන්න බැරි නම් අනිවාර්යෙන් සහනාධාර ක්‍රමයක් තියෙන්න ඕනේ. නැත්තම් ජනතාව ජීවත් වෙන්නේ කොහමද? දැන් මේ ගැටලුව දිහා මධ්‍යම පාන්තිකයාගේ සහ දුප්පත් මිනිහාගේ ඇහෙන් බලන්න පුරුදු වෙන්න ඕනේ මේ දේශපාලනඥයෝ. මේ දේශපාලනඥයෝ මෙතේ ඉඳලා ලොකු ලොකු කතා කිව්වට මේගොල්ලෝ මේ ගැටලුව මධ්‍යම පාන්තිකයාගෙන් ඇහෙන් බලලා තේරුම් ගන්නේ නැහැ. ඊළඟට දුප්පත් මිනිහාගේ ඇහෙන් බලලා තේරුම් ගන්නේ නැහැ. මේක විශාල ප්‍රශ්නයක්. එහෙම නැතුව ජනතාවගේ ආදායම් මාර්ග ගැන යථාර්ථවාදීව සලකා බලමින් බලන්නේ නැතුව ජනතාවගෙන් හිතුමතේට සේවා සඳහා මුදල් අය කරනවා නම් බදු ගහනවා නම් එහෙනම් මට තේරෙන්නේ නැහැ මේ රට ආණ්ඩුවක් මොනවටද කියලා. ජනතාවට දරා ගන්න බැරි නම් ජීවත් වෙන්න බැරි නම් කන්න බොන්න බැරි නම් Honorable member you have 2 more minutes. ලගී මට විනාඩියක් දෙන්න. එතකොට පුද්ගලීකරණය කරොත් ජනතාව දැරිය හැකි මිලට ඊට පස්සේ සේවාවන් ලැබෙන්නේ නැහැ. එතෙන්දී ආණ්ඩුවට සහනාධාර ලබා දෙන්නත් බැරි වෙනවා. ඒකන්ද මේ ජනතාවට දරන්න බැරි දුෂ්කර තීරණ ගන්නවා කියලා ජනතාව කබලෙන් ලිපට වැටෙන ක්‍රමදේවියද තමයි මේ දිගටම යන්නේ. මේ වගේම තමයි විදුලි බිල වැඩි කිරීමත් අපි දන්නවා. කලින් වැඩි කරාම මම මගේ නිවසේ පුද්ගලිකව 3න් එකක් විදුලිය පාවිච්චි කිරීම අඩු කරා. එහෙනම්ටත් වැඩි කරොත් මට සිද්ධ වෙනවා තව 150ක් විදුලිය පාවිච්චි කිරීම අඩු කරන්න. අපි දන්නවා මේ රටේ දැනට ජනතාවට ෆ්‍රිජ් එකක් පාවිච්චි කරන්න බෑ, හීටරයක් පාවිච්චි කරන්න බෑ, ෆෑන් එකක් පාවිච්චි කරන්න බෑ, ජනතාවට අවශ්‍ය විදියට වතුර පොම්පේ දාලා තියන්න බෑ. මේ වගේ ප්‍රශ්න විශාල සංඛ්‍යාවක් තියෙනවා. ඒකන්ද මේ විදියට ගිහිල්ලා ජනතාව ජීවත් කරන්න බැරි රටක් ගොඩ නැගුවා කියලා තමුන්නාසලා දුෂ්කර තීරණ ගන්නවා මෙතෙන්ට ඇවිල්ලා සැප පහසුව තමුන්නාසලා අපි ජීවත් වෙනවා. ජනතාවට හිඟා කන්න වෙලා තියෙනවා මේ රටේ. ඊළඟට වෙලා වේගෙන් යන හින්දා මම නැවතත් මතක් කරන්න ඕන දෙයක් තියෙනවා. මේ දවස්වල ප්‍රවෘත්ති පත්‍රවල අපි දකිනවා ලකි විනාඩියක් දීලා යන ප්‍රවෘත්ති පත්‍රවල දකිනවා ජනාධිපති 2500 කාර්ය මණ්ඩලය පාවිච්චි කරාලු. ඒකෙන් 300ක් ආගිය අතක් නැති. එතකොට මේවට වා කියන්නේ කවුද? මත්තරින් බිලියන 4ක් පාඩුරු. ඒවා මහජනයා සතු කර ඒවා ප්‍රතිව්‍යුහගත කරන්නේ නැහැ. ඊළඟට අපි කියනවා ටෙලිකොම් එකෙන් බිලියන 12ක් ලාභයිලු. ඒවා ප්‍රතිව්‍යුහගත කරන්න යනවා. එතකොට මේවා නවතින්න ඕනේ. ඊළඟට මම කතා කරන්න ඕනේ මම පහුගිය දවස්වල කතා කරා මේ අගල් කපලා තියෙනවා වනජීවීකේ කිලෝමීටර් 55ක් නීති රීති වලට පිටස්තරව කියලා ගරු ඇමතිවරු මන්ත්‍රීවරු මේක හරියට අහගන්න. එතකොට මේ නීති රීති වලට පිටස්තරව මේවා කපලා තියෙන්නේ කිසිම නීත්‍යානුකූල ක්‍රමයේද එන්වයර්න්මන්ටල් ඔතොරිටි එකෙන් ඒවට අවසර අරගෙන නැහැ. ඒගොල්ලෝ දෙන්න ඕනේ එන්වයර්න්මන්ට් ඉම්පැක්ට් ඇනලිසිස් රිපෝර්ට් එකක් දෙන්න ඕනේ. ඒ රිපෝර්ට් එක අනුව ඊළඟට ජියොලොජිකල් සර්වේ ඇන්ඩ් මයින්ස් බියුරෝ එකෙන් ඒ කියන්නේ භූගෝලීය සහ පතල් ගැනීම් කාර්යාංශයෙන් ඒ පර්මිට් එක අනුමත කරන්න ඕනේ. ඊට පස්සේ තමයි වනජීවීකේ දෙපාර්තමේන්තුවෙන් ඒක අනුමත කරන්න ඕනේ. මේ මුකුත් කරන්නේ නැතුව කිලෝමීටර් 55ක් අගල් කපන්න, අඩි 10ක් ගැඹුරට, අඩි 10ක් පළලට තමන්ගේ හිතවතුන්ගේ යන්ත්‍ර සූත්‍රවලින් කපලා ඒගොල්ලෝ පස්සා වැලි අරන් ගිහිල්ලා ඒක ගැන මම මෙතන කිව්වම හිටපු වනජීවී යමිතේ ඉන්නා මෙතන මරලා තෝ දෙනවා, බව් බව් ගහනවා, හොක්කේ හොයා ගන්නවා කියනවා අපිට තේරෙන්නේ නැහැ. මං ඉල්ලා සිටිනවා වර්තමාන ඇමතිගේ මේකට පරීක්ෂණයක් කරන්න. නැත්නම් අපි පරීක්ෂණයක් කරලා අනිවාර්යයෙන්ම මේ පස්කවපු හොරාට අපි සිංහල කාලේ දඬුවම් දෙනවා. මේ අගලට දාලා අපි අනිවාර්යෙන් හිතුවා පස් ගන්නවා. ඒකන්ට තමුන්නාන්සලා අවශ්‍ය පරීක්ෂණ කරන්න. ඊට අමතරව මම නැවත කියන්න ඕනේ පහුගිය දවස්වල මෙතන ඉන්නවා නාවල පිටියේ සිංහයා. මම මීට කල්ලුත් කිව්වා එයා සිංහහම පොරවගත්තට එයා හිවලෙක් වගේ කියලා. පහුගිය දවස්වල එයා මෙතන කෑ ගැහුවා 9 වෙනිදා ජනාධිපති හතර වටේට කෑ ගැහවලු පැයක් තිස්සේ ඌර කැඩෙනකම් ඒ අදාළ බලධාරීන් අවශ්‍ය පියවර ගත්තේ නැහැලු. අර 9 වෙනිදා වෙච්ච ඒ විපත්ති නවත්තන්න ජනාධිපති මොකටද හතර වටේට කෑ ගහන්නේ ඌර කැඩෙනකම්?
ආරක්ෂක කවුන්සලයේ කැඳවුවා නම් විනාඩි 15න් හමුදාපතිවරු CDS ලා ඔක්කොම එතන ඉන්නවා. එතකොට ඒක විසඳන් තිබ්බ. මේ ආකාරයට කරලා මේ හමුදා ප්‍රධානීන්ට ඔබතුමා මඩ ගහන්න එපා. හැමදාම ඔබතුමා මේ කට්ටිය පස්සෙන් යනවා. අපේ සර්, අපේ අයියා, ලොකු මහත්තයා කියගෙන මට ඩිස්ටර්බ් කරන්න එපා කියන්න. කරුණා කරලා. එහෙම කරා ඔබතුමා මීට පෙර අවස්ථාවකවත් මීට පෙර අවස්ථාවකත් ඔය වගේම කතාවක් කිව්වා. මම කිව්වේ ජනාධිපතිවරයාට වාර්තාවක් බාර දීලා තියෙනවා. ඒ වාර්තාව සභාගත කරන්න කියලායි මම කිව්වේ. ඒ වාර්තාවෙන් ඔය ඔබතුමා කියන කට්ටිය නිවැරදි නම් මොකද අපි දන්නවා පාර්ලිමේන්තුවේ ඉවරලා යනකොට හමුදා ප්‍රධානියයි ඔබතුමායි අතර තිබුණු දුරකථන සංවාදයත් අපි දන්නවා. ඉතින් අපි ඒක වාර්තා සභාගත කරන්න කියලා විතරයි අපි කියන්නේ මන්ත්‍රීතුමායි කලබල වෙන්න එපා. Thank you. ඔබතුමා ඔය කියනවා වාර්තාවල තියෙනවා නම් ඒව සභාගත කරන්න. නමුත් ඔබතුමා මෙතන කියනවා හිටපු හමුදා ප්‍රධානියේ එයා අගමැති වෙන හැටි ජනාධිපති වෙන හැටි කතා කරාලු එදා. ඔබතුමා නිකන් බොරු බයිලා කියලා රටේ මිනිසුන්ට මඩ ගහන්න එපා, අපට මඩ ගහන්න එපා, චරිත ඝාතන කරන්න එපා. මට අගමැති ධූරය ගන්න කියලා කිව්වමත් මම එපා කිව්වා. ඔබතුමා තමයි අගමැති කම වෙන්න හීන දෙක දැක්ක හොඳම යාළුවාගේ පවුල අරගෙන ගිය පුද්ගලයා. ඔබතුමා නිකන් මිනිස්සු ඔබතුමා අපි හම්බුණාම කැන්ටිමේදී ඒ දවස්වල අපේ ගාට ඇවිල්ලා අපේ සර් සරත් අයියේ ලොකු මහත්තයෝ ඒ වගේ කී දණින් වැටිච්ච හැටි අපට අමතක වෙලා නැහැ. ඔබතුමා හමුදාපතිලටත් CDS අටත් පහුගිය දවස්වල Honorable member please wind up. ඔබතුමා වැදගත් Honorable member please wind up. ගොවිතුති